Hi, කොහොමද? මගේ channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ විනාඩියකටත් අඩු කාලයකින් ෆොටෝ එකකට ෆෝන් එකෙන් water reflection එක ඇඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් තාමත් ඔයාලා මම subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා රතු පාට subscribe button එක click කරන්න. Motherfuckers better lay low. Gotta smoke that you can't roll. Gotta go flow that you can't go with. I know that I know you only came here to take notes. හරි මුලින් ඔයගලගේ ෆෝන් එකෙන් App Store එකට හරි Play Store එකට හරි ගිහිල්ලා මෙතනින් search කරන්න water reflection කියලා. ඊට පස්සේ ඔයගලන්ට පේන ඇති මුලින්ම තියෙන app එක water reflection කියලා ඒක install කරගන්න. ඉතින් මම මෙතන දැන් install කරගෙන තියෙන හින්දා open කියලා වැටෙනවා. ඉතින් මේ විදිහට install කරගෙන app එකට යන්න. හරි ඔයගලන්ට පේන ඇති water reflection app එකට ගියාම මේ විදිහට තමයි open වෙන්නේ. මේ විදිහට gallery select කරගෙන water reflection එක add කරගන්න ඕනේ photo එක මේ විදිහට add කරගන්න. ඊට පස්සේ මේ විදිහට photo එකේ ඕනි ගානට crop කරගන්න. මම මේ විදිහට select කරගෙන done කරනවා. ඊට පස්සේ ඔයගලන්ට පේන ඇති මේ විදිහට water reflect එක වැටලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයගලන්ට පුළුවන් water reflect එක adjust කරගන්න. ඉතින් මම මේ විදිහට adjust කරගෙන ඊට පස්සේ මේ විදිහට මෙතනින් save කරගන්න. ඔයගලන්ට පුළුවන් save button එක දුන්නාම මේ විදිහට තව adjustments කරගන්න. ඒ වගේම filters add කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන මුකුත් add කරන්නේ මේක කෙලින්ම අපි ටික එක දීලා done කරගමු. ඉතින් ඔයගලන්ට පේන ඇති මෙතන අපි add කරගත්ත water reflect එක ලස්සනට වැටලා තියෙනවා. ඉතින් මේ වගේ අපි තවත් එකකට මේ වගේ add කරලා බලමු. හරි මේ විදිහට මම ෆොටෝ එකට water reflect එක add කරගෙන ඔයගලන්ට පෙන්නන්නම් මෙතන මේ වගේ effects ටිකක් add කරගන්න. ඉතින් මම මේ වෙලාවේ ඔයගලන්ට එක effect එකක් add කරගෙන පෙන්නන්නම්. ඔයගොල්ලෝ මෙතනින් කැමති effect එකක් add කරගෙන ඊට පස්සේ මෙතනින් ටික එක දෙන්න. හරි ඔයගලන්ට පේන ඇති අපි water reflect එක මේ විදිහට ෆොටෝ එකට add කරගෙන තියෙනවා. මේ තියෙන්නේ අපි select කරගත්ත ෆොටෝ එක ඊට පස්සේ මේ විදිහට අපි water reflect එක add කරගෙන තියෙනවා. මේ තියෙන ඔරිජිනල් ෆොටෝ එක ඊට පස්සේ මේ විදිහට අපි water reflect එක add කරගන්නවා. හරි ඉතින් ඔයාලා මේ වීඩියෝ එක කැමති නම් like කරන්න. ඔයාලගේ අදහස් comment කරන්න. ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඉතින් follow කරන්න මගේ Insta එකේ Achintha Maduka. අද මේ වීඩියෝ එකේ ඉන්න ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. මේ වගේ තාත් වීඩියෝ ඉක්මනටම හම්බ වෙමු. සුබ දවසක්.